Hello, welcome back to my YouTube channel. මේ වීඩියෝ එක කවදාවත් කරන්න හිටියේ නැහැ. උඹේ කන පොයා ගන්න නැතුව මම මේ හොඳින් කියන්නේ. හා. තවත් මගේ අකා උස්සන්න එපා. කරුණාකර මට බලු පැටියක් දෙන්න. මම හොඳට හොඳයි නරකට නරකයි කියවන එක සරයක්. දෙදස් 23 ජනවාරි 24 තමයි ඉපදෙන්නේ. එයා අපි ගාවට එන්නේ මාසෙකට පස්සේ. I am your puppy. You listen to me. When I wake early morning, take me out to pee. Tell me who gave you permission to sleep. I am your puppy. You listen to me. Yeah, that's me having fun. Like when it rains, you don't End of the need day. to go to the light. And what it's like to feel your pain. I'm sleeping, don't bother me. I said don't. You're bugging me, you're bugging me. You're gonna pay for this when you're asleep. Get that camera out of my face. No work. No school. No bills. Just sleep. Just eat. අයියෝ ඔන්න ඉතින් එනවා තාත්තට මගේ වරවසගෙන මම ඉතින් අයියා කෙනෙක් ඔය මොකද කරන්නේ ඔයාට මගේ වීඩියෝස් ඕනේ මේ මොකද මේ මොකද මේ මගේ තාත්තට බලන්න හරි දැන් දැක්කනේ හරි දැන් යන්න මට එරණ දාන්න දැන් මෙතන යන්න අම්මා මේ මිනිස්සු මාට විදියට යන්නේ වෙලාවක් කීයද තාම නේද කොල්ලක නැගිටලා නේද අයියෝ තාම කෝල් එක අයියේ නැගිටින්නකෝ අයියේ මට පොඩිනේ මෙහෙම ගලවලු මෙහෙම දැන් නම් නැගිටි වගේ මෙහෙම ගානේ මේ යංකෝ නැගිටින්න අයියෝ කොහෙද යන්නේ බැලක්කට අයියෝ මේ මිනිස්සුලා මේ තරස්ගේ බල්ලද බුදු අම්මෝ ලස්සන ඔහු නම් සුර දුතෙක් වැනිය බොන්න වෙන්නේ ගම්මික පෙනිය අපේ අම්ම පිටිපස්ස හැරි මගෙන් අහනවා මැනිකත්ති කියලා. මට තේරෙන්නේ නෑ අනේ මොකද්ද? කන දෙයක්ද? සෙල්ලම් බඩුවක්ද? මට තේරෙන්නේ නෑ. අපේ අම්ම මගෙන් අහනේව ගොඩක් මට තේරෙන්නේ නෑ. වෙලාවට සුදු මැනිකලු සඳ මාලිලු මට තේරෙන්නේ නෑනේ මේවා. ජීවිතයට උනවා තිබුණද නෑ කිසිවක් නුඹ වගේ සැනසෙන්නම් නුඹ ළඟ නම් මොහොතේම Good morning ළමයි. ඔයාලට උදේ නැගිට්ටම මොනවද පේන්නේ? ලස්සන කහගොල, ඉරේලිය. ඒවත් බලන්නකො මට මොනවද පේන්නේ කියලා. ඔව් ඉතින් මෙන්න මේක තමයි මට හැමදාම උදේට පේන්නේ. ඔයාලා දැන් අහන්න එපා මම කොතනද නිදාගන්නේ කියලා. ඔයාලට පේනවනේ අර පැච් ගේ පිටියේ මුල්ලේ පොඩි ඉඩක් තියෙනවා. අන්න ඒක තමයි මම තියන්නේ. බලු පැටියෙක් ගෙදර ගෙනල්ලා ඔයාලටත් මේ වගේ ඉඩමක් අත්දලා තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න. When someone says it's just a dog, but that dog is your whole world. අනේ අයියෝ දෙන්න අයියේ අනේ හරි තාටික ගන්න කොහමද යෝ ගත්ත නේද අයියෝ ආගේ ඉවරයිනේ අලුත් එකක් කරගන්න අනේ ඕක දෙන්න මට අනේ අයියේ නෝන් කොහමද ඕක ඉවර වෙච්ච ඉතින් මොනා කරනවද මේ වීඩියෝස් ටික මගේ පරණ ෆෝන් එකේ තිබ්බේ. ඒ ෆෝන් එක දැන් මං ගාව නැහැ. ඒක නිසා මට මේ කිසිම වීඩියෝ එකක් හොයාගන්න නැහැ.
ඉතින් මම TikTok එකට ගිහිල්ලා TikTok එකේ ඒ වයසට අදාළව තිබිච්ච හැම වීඩියෝ එකක්ම ඩවුන්ලෝඩ් කරා. ඒ තිබ්බේ ඒ වීඩියෝස් ටික. මේ දැන් පහුවෙන ෆොටෝස් ටික මම ඩේට්ස් එක්කම මම දාලා තියෙනවා. ඉස්සරහට තියෙන වීඩියෝස් උත් එහෙමමයි. මේ වගේ ඩොකියුමෙන්ටරි වීඩියෝ එකක් මම පැච් වෙනුවෙන් කවදාවත් කරන්න හිතන් හිටියේ නැහැ. ඉතින් එයා හදිස්සියෙම අපිව දාලා ගියා. හදිස්සි කියන්නේ එකපාරට උදේ අසනීප වෙච්ච වෙලාවක් මං හිතුවේ නැහැ ඇත්තටම මේ යාගේ වෙන අන්තිම දවස වෙයි කියලා. ඇත්තටම හිතුවේ නැහැ. එදා දවස පටන් ගත්තේ මම සාමාන්‍ය විදියට ඒ වුණාට ඉවර කරේ ජීවිතේට කවදාවත් අමතක වෙන්නේ නැති දවසක් විදියට. ඉතින් එදා හස්බන්ඩ් කිව්වා ඔයා පැච් ගැන ඩොකියුමෙන්ටරි වීඩියෝ එකක් කරන්න කියලා. බයි. ලස්සනයි. හරියට. එයාට වෙච්ච දේ අපි පස්සේ කතා කරමු. මේ වීඩියෝ එක ගොඩක් දිගයි. මම දන්නේ නැහැ කීයෙන් කී දෙනෙක් මේ වීඩියෝ එක බලයිද කියලා. හැබැයි මම මේක කරන්නේ මගේ මෙමරි එකට. කලින් තිබ්බ වීඩියෝ එක ගත්තේ 2023 දෙසැම්බර් නත්තලට අපි ගෙදර ඇවිල්ලා නිලා රතින් යන මනම් පත්තු කරනකොට එයා බයේ එයා හැංගිලා වත්ත පිටිපස්සේ ගහක් අස්සේ Ya le kan. Okay. මේ තියෙන මගේ ජීවිතේ සතුටින් ගෙවුණු බර්ත්ඩේ එකක් වගේම සතුටින් ගෙවුණු දවස් කීපයක් ආයේ ඒ විදියට අපි ගන්න හැම බඩුවක්ම ඉවර කර මේක දෙට කියන හැම කියන්නේ ෂොප් පොඩි shopping නුරේ පවා එහාට පෙන්නන්න නැතුව එයා ඉවර කරන්න නැතුව ගෙදර දොරෙන් ඇතුළට ගන්න බෑ අපිට. ඒක පෙන්නනත් මගේ වීඩියෝ එක දැම්මේ යත් එක ගෙවිච්ච මතකයන්. එයා අපි ගාවට ආවට පස්සේ අපි ගෙවල් 4කට මාරු වුණා. ඉතින් එයා දැන් 4 වෙනි ගෙදර තමයි අපි ඉන්නේ. ඒ ගෙදරදී තමයි යා නැති උනේ. මේ අපි ගාවට ආවේ රද්දොළුව පැත්තේ ගෙදරකින්. එයාත් එක්ක තව 8 දෙනෙක් එයාගේ අම්මා බිහි කරලා තිබ්බා. ඉතින් අඳුරුන අංකල් කෙනෙක් තමයි කිව්වේ ෆොටෝ එකක් ඉවලා 8 දෙනාගේම ෆොටෝ එකක් ඉවලා කිව්වා කැමති කෙනෙක් තෝරගන්න කියලා. ඉතින් හස්බන්ඩ් තමයි මෙයාගේ ෆොටෝ එකක් තේරුවේ. ඊට පස්සේ අපි මෙයාව ගන්න යනකොට ඉතින් එහෙම ලොකු දෙයක් දෙන්න ඉතින් අපි හිතුවා අවශ්‍ය නැහැ කියලා අපි ගෙනිච්ච කිරි හට්ටියක්. ඉතින් මෙයා ලොකු වෙනකම්ම අපි ඒක යාට සැරෙන් සැරේ කී හිටියා විහිළුවට කිරි හට්ටියක් තමයි වටින්නේ කිරි හට්ටියක් දීලා අරන් ආවේ එහෙම කිය. ඉතින් අපි දරුවෙක් වගේ නෙමේ දරුවෙක් ගානට දාලා හදපු කෙනෙක්. කියන්නේ මම සහ මගේ හස්බන්ඩ් අපි දෙන්න සමහරවිට ගොඩක් බැඳුණා පැචින්දා. කියන්නේ අපි දෙන්න රණ්ඩු කරත් එයා මැද්දට ඇවිල්ලා ඉන්නවා අපිත් එක්ක. වෙලාවකට එයාට අයියා කියන්නේ හස්බන්ඩ්ත් ඕනේ, එයාට මාවත් ඕනේ. අපි දෙන්න ගාවටම යනවා, අපි දෙන්නගේ ඔඩොක්කුවල ඉන්නවා. අපි දෙන්නත් එක්ක එයා ඇඳේ නිදාගත්තේ. එයාව අපි මේ අවුරුදු 3ටම එක දවසක්වත් ගෙදර දොරෙන් එළිය තියලා අපි නිදාගෙන නැහැ. අපිත් එක්ක ඇඳේ නිදාගත්තේ. ඒ වගේම මගේ හොබි එකක් වෙලා තිබ්බා එයාගේ සහ හස්බන්ඩ්ගේ නිදාගෙන ඉන්න ෆොටෝ ගන්න එක. මගේ ගැලරි එකේ වෙනම ඇල්බම් එකක් තියෙනවා ඒගොල්ලෝ නිදියන් ඉන්න ෆොටෝස්. ඉතින් ඒවට ඉස්සරහට බලා ගන්න පුළුවන් වෙයි. ගොඩාක් ෆොටෝස් තියෙන්නේ ඒගොල්ලෝ නිදියන් ඉන්න ඒවා. මේ වල නම් පැච් හාරපු වලක්. තව වලක ෆොටෝ එකක් තියෙනවා
මේ අපේ පැච් අපේ මල්ලිත් එක්ක ඉන්න ෆොටෝ එකක්. එයා හරිම ෆ්‍රෙන්ඩ්ලි. ගෙදරට එන්නේ කවුද එයා අපිත් එක්ක ෆ්‍රෙන්ඩ්ලි නම් එයා දන්නවා මෙයා ෆ්‍රෙන්ඩ් කෙනෙක්. ඒ නිසා ගෙදර කෙනෙක් ගානට දාලා තමයි එයා හැසිරෙන්නේ. මං කිව්වේ ගෙදරට ගේන්නේ මොකද්ද එයාට ඉව කරන්න ඕනේ එක. මම කොච්චර පැච් එක්ක බැඳිලා හිටියද කියලා කිව්වොත් මට ඒක තේරුනේ මම ප්‍රෙග්නන්ට් වෙලා සතියක් විතර අම්මලාගේ ගෙදර ගිහින් හිටියා. මට මුල් ටිකේ අමාරු වෙලා ඒ ටික සතියට මට මාර විදියට يعني පැච් දකින්න නැතුව ඉන්න බෑ වගේ එකක් මට තේරුණා. මං වීඩියෝ කෝල් එකෙන් පවා පැච් තමයි ඇහුවේ හස්බන්ඩ්ගෙන්. ඇත්තට මට يعني පැච් දකින්න නැතුව දවසක් දෙකක් ඉන්න බැරි ගානට මං ඇවිල්ලා තියෙනවා. අර කල්පනාවක් කරේ උදේ ඉන්න. වැඩද? වැඩද? ඉතින් මගේ හොඳ දවස්වල වගේම මගේ දුක හිතන වර්ස්ට්ම දවස්වලත් පැච් මගේ ළඟ හිටියා. මං එයාට ගොඩක් දේවල් කිව්වා. එයාට ඉතින් ආපස්සට මට ඒකට කියන්න දෙයක් නෑ. ඒත් එයා මගේ ළඟට වෙලා හිටියා. එයාගේ බූල් අතගාද්දී එයාගේ ඔළුව අතගාද්දී අත් එක්ක සෙල්ලම් කරද්දී මගේ සම්පූර්ණ දුක, මගේ ස්ට්‍රෙස් හැමදේම මට එතනින් එහාට ජීවිතේ දැනුන්නේ නැහැ. ගොඩක් දුකයි එයා නැතුව ගොඩක් පාළුයි. මොකද එයා දවස මාත් එක්ක හිටියේ. මාත් එක්ක යනවා, මම එහෙට යනවා, මෙහෙට යනවා, හැමතිස්සෙම මාත් එක්කම තමයි. අපේ අම්මගේ අම්මා, ඒ කියන්නේ මගේ චූටි අම්මත් එක්ක පැච් හිටපු ෆොටෝ එකක්. ඉතින් අවාසනාවකට මේ දෙන්නම අද අපිත් එක්ක නැහැ. ඉතින් මම කලින් වීඩියෝ එකේදීත් ඔයගොල්ලොත් එක්ක කිව්වා මම හැමදේකම වගේ ෆොටෝස් ගන්න කෙනෙක් කියලා. මොකද මට මේ දේවල් මතක තියාගන්න ඕනේ. ඔයගොල්ලන්ට වීඩියෝ එක බලද්දි තේරෙයි සමහර ෆොටෝස් ගන්න අවශ්‍ය නැහැ කියලා. ඒ කියන්නේ දැන් මේ වාහනේ යන එක උනත් ගන්න අවශ්‍ය නැහැ. ඒ වුණාට මම අරන් තිබ්බා. ඉතින් බලන්න ඒ නිසා කොච්චර දෙයක් වුණාද කියලා. මොකද අපේ ජීවිතේ ස්ථිර නැහැ. මේ ඉන්නවා මේ ඊළඟ තප්පරේ නැති වෙන්න පුළුවන්. ඉතින් මේවා බලලා මම ගොඩක් දුක් වෙනවා, සතුට වෙනවා දෙකම. මේ අයියයි මායි අපේ ඔෆිස් රූම් එක අස් කරන වෙලාවක පැච්චත් අස් කරනවා. පැච් නැති වෙලා අවුරුදු දවසට හරියට මාසයක් වෙනවා. ඉතින් දැන් තව දවස් දෙක තුනකින් මාසයක් වෙනවා. ඉතින් මම මෙච්චර කාලයක් ගත්තේ මට එකක් ටෙක්නිකලි වීඩියෝස් 380 ගානක් විතර තිබුණා මට කලෙක්ට් කරගන්න. හස්බන්ඩ් ෆෝන් එකේ වගේම මගේ ෆෝන් එකේ තැන් තැන් වල තිබිච්ච ඔක්කොම මම එකතු කරගත්තා. මට ඇක්සස් තියෙන ඒවා. ඉතින් ඒ ටික ඩේට්ස් දාලා පිළිවෙලට මට වීඩියෝ එක හදාගන්න වීඩියෝස් වැඩි නිසා පොඩක් ස්ටක් වෙනවා. ඒ දේවල් එක මට ටික ටයිම් ගියා. ඒ වගේම වොයිස් ඕවර් එක දාගන්න මට අඬන්න නැතුව වොයිස් ඕවර් එක දාන්න ඕන වුණා. ඒ නිසා මම ඒකට කියන්නේ මට හීල් වෙන්න පොඩි ටයිම් එකක් මම ගත්තා. වීඩියෝ එකක් නම් හරිම අමාරුවෙන් තමයි ගන්නේ අත් එක්ක. මොකද මට TikTok එකට දාන්න නම් මම ෆෝන් එක තියලා මං වීඩියෝ එකේ ඉන්නකොට එයා මැද්දෙන් යනවා, එහෙන් යනවා, මෙහෙන් යනවා. එකලාකට කැම් එක ඉස්සරහටම ගිහින් කැම් එක වහගෙන ඉන්නවා. ඒ වගේ කැත වැඩ දෙන්නේ ඒවන සෑහෙන්න කරා. ගැන කියනවා නම් ප්‍රධානම දේ තමයි එයා අපිට ගොඩක් ආදරේ කරා. එයා අපිට කිසිම වදයක් දුන්නේ නැහැ. කිසිම කරදරයක් දුන්නේ නැති සතිය අසනීපයක් කලාවත් කිසිම කරදරයක් දුන්නේ නැහැ. ඉතින් එයා දොරට තට්ටු කරන යාර එළියට යන්න ඕනහම ඊට පස්සේ ඇවිල්ලා දොර ඇරියාම එයාගේ අවශ්‍යතාවයන් කරගෙන විනාඩි 10කින් 15කින් එයා එනවා. එයා සෙල්ලම් කරනවා අපිත් එක්ක. එයා තනියම සෙල්ලම් කරනවා. ඉතින් කිසිම කරදරයක් නැති හරිම කීකරු බලුවැටියෙක්, දරුවෙක්, හොඳ යාළුවෙක්. එයා නැති වෙච්ච එකත් එක්ක මට තියෙන්නේ ප්‍රධානම දුකවල් 3යි. ඒ කියන්නේ රීසන් 3යි. පළවෙනිම රීසන් එක වෙන්නේ එයා නැති වුණේ ගොඩක් අඩු වයසින්. ඉතින් එයා ඇත්තටම සැපට හැදිච්ච බල්ලෙක්. ඒ කියන්නේ සතෙක් විදියට ඒ තරම් ආදරයක්, ඒ තරම් කෙයාරින් එකක් ලබන්න එයා මාර විදියට පින් කරලා තියෙනවා කියලා ගොඩක් අය කියන්නේ එයා ගැන එයාගේ ලයිෆ් ස්ටයිල් එක දැක්ක හැම කෙනෙක්ම කියපු දෙයක්. ඒ ලයිෆ් ස්ටයිල් එක අවුරුදු 3කින් කියන පොඩි කාලෙකින් ඉවර වෙච්ච එක ගැන මට දුකයි. يعني යාට තව ගොඩක් කාලයක් ඒ සැපට එහෙම ඉන්න තිබ්බා. එයාට ඒක නැති වෙච්ච එක ගැන මට දුකයි. දෙවෙනි එක අපේ චූටි බබා එයාට ඇට්‍රැක්ට් වෙගෙන එන කාලෙ මේ දෙන්න යාළු වෙගෙන එන කාලෙම පැච්ට යන්න වෙච්ච එක ගැන මට දුකයි.
කියන්නේ අපේ කීටයාත් එක්ක සෙල්ලම් කරන්න නැති වෙච්ච එක ගැන මට දුකයි. ඉන්වෙනි එක මට කියන්නේ මං එයාව අල්ලනකොට මට දැනෙන ඒ ෆීල් එක මට දැනෙන ස්ට්‍රෙස් රිලීස් එක මට නැති වෙච්ච එක ගැන මට දුකයි. පැච් කියන්නේ මගේ පළවෙනි බල්ලා නෙවෙයි. මම චූටි කාලේ ඉඳන්ම බල්ලෝ හදලා තියෙනවා. කීයක්ද කියලා මට මතක නැහැ. මං කලින් වීඩියෝ එකක මට ගොඩක් දේවල් අමතක වෙනවා කියලා. මං හිතන්නේ 4-5ක් වගේ මම චූටි කාලේ ඉඳන්ම හදන්න ඇති. හැබැයි ඒ ඔක්කොම හැදුවේ අම්මලා ගෙදර ඉද්දි. ඉතින් අම්මගේ rules ඒ ඇතුළට ගන්න බෑ. එළිය ඉඳන් තමයි හදන්න ඕනේ. ඒ නිසාද මන් දන්නේ නැහැ. මේ මම හදපු කියන්නේ මගේ පාලනය යටතේ 100% හදපු පළවෙනි බල්ලා. ඉතින් යා නිදාගත්තේ මගේ ඇඳේ. යා කෑවේ බිව්වේ අපිත් එක්කමයි. කියන්නේ like family member. ඉතින් මම හිතනවා සහ මම විශ්වාස කරනවා පැච් කියන්නේ මගේ සෝල් ඩොග් කියලා. ඉතින් ආයේ බල්ලෙක් මං හදා ඉස්සරහට. හැබැයි මගේ සෝල් ඩොග් වෙන්නේ නැහැ යා. කලින් වීඩියෝ එකේ තිබ්බේ අපි නත්තල් ගහ හදද්දී පැච් අපිත් එක්ක නත්තල් ගහ හදපු වීඩියෝ එක. දැන් තිබ්බේ දෙසැම්බර් 31 අපි චිකන් ටෝස්ට් කරා. ඉතින් ඒකේ ටෙස්ට් එකට පැච් සම්බන්ධ වෙච්ච වීඩියෝ එකක්. ඉතින් මං කිව්වේ හැම අවස්ථාවකදීම පැච් ඉන්නවා අපේ ජීවිතේ. කිසිම තැනක යා නැති තැනක් හොයාගන්න බෑ. මේ ඉන්නේ අපේ අම්මා. එයත් එක්ක පැච් ඉන්න එකක්. now you know මං හැම එකම ෆොටෝස් ගන්නවා කියලා. ගොඩක් ඒවා නිදන් ඉන්න ෆොටෝස් වීඩියෝස්. මොකද මට ඒකෙන් සැටිස්ෆැක්ෂන් එකක් හම්බ වෙනවා. ඒ කියන්නේ මේ ලයිෆ් එක යාට දුන්නේ මම කියන වගේ දෙයක්. ඒ කියන්නේ මේ විදිහට යා සැපට නිදන් ඉන්නේ මං යාව මෙතන තියලා තියෙන නිසා කියලා. ඒ වගේ දෙයක් මට දැනෙනවා. මේ යාගේ දෙවෙනි බර්ත්ඩේ එකට අපි යාට චොක්ලට් පුඩින් එකක්ද මන් දන්නේ නැහැ. කැරවෑන් එකෙන් ගෙනල්ලා දුන්නා. එයාගේ හැම බර්ත්ඩේ එකටම අපි යාට ලොකු චිකන් ටෝස්ට් එකක් ගෙනල්ලා දෙනවා. මේ පාර ඒ කියන්නේ තුන්වෙනි බර්ත්ඩේ එකට ලොකු චිකන් ටෝස්ට් එකක් ගෙනාවා. ඔය දෙවෙනි බර්ත්ඩේ එකට ගත්ත වීඩියෝ එකක් තියෙන්නේ. ඒක ගෙනාවේ KFC චිකන්. එයා ඉතින් දන්නේ නැහැ මේක එයාගේ බර්ත්ඩේ දවස කියලා. හැබැයි ඉතින් අපි යාට දෙන්න පුළුවන් පුටිම දේ දෙනවා. ඊට පස්සේ අපිට රීසන්ම දවසක අපි යාව එකයි යනවා බීච් එකට. හැබැයි මේ තුන්වෙනි බර්ත්ඩේ එකේ නම් බැරි වුණා. මොකද අපි මාළඹේ ඉන්න නිසා. අපි කලින් බර්ත්ඩේස් වල හිටියේ මීගමුවේ. ඉතින් ඒක නිසා අපිට පයින් යන දුර තිබ්බේ බීච් එකට. එයාව ඉතින් අපි එක්කන් යනවා. ලිටරලි ගත්තොත් අපේ පැච් බය නැහැ කිසි දෙයකට. හැබැයි වතුර සහ ගින්දරට ඇරෙන්න. කියන්නේ ඇත්තටම අපේ ෆොටෝස් වල සිංහල අලුත් අවුරුද්දට ජනවාරි 1 වෙනිදාට කිරි උතුරන ෆොටෝස් තියෙන ඒ වල පැච් නැහැ. මොකද ගින්දරනේ තියෙන්නේ. ඒක නිසා නැහැ. ඒ වගේම බීච් ගියාට කවදාවත් මෙයා රැල්ල පාගලා නැහැ. මොකද ඉතින් එයා යන්නේ නැහැ. එයා බයයි වතුරට සහ ගින්දරට. නිදාගෙන ඉන්න ෆොටෝස් වල ගොඩක් ඇත්තේ උදේ 10 සහ 12 අතර ගන්න ඒවා. මොකද ඒ වෙලාවට තමයි මම නැගිටින්නේ. මම නැගිටලා ඇඳෙන් යනකොට අපේ හස්බන්ඩ් සහ පැච් නිදන් ඉන්න ෆොටෝස් තමයි තියෙන්නේ. ඔය තියෙන සෝෆා එකේ තමයි එයා ඉන්නේ. ඒ කියන්නේ ඒ සෝෆා එක අපි යාටම ෆුලි දීලා තිබ්බා. අපි ඉන්නේ අර පොඩි සෝෆා දෙකේ විතරයි. මෙයා තමයි මේ ලොකු එකේ ඉන්නේ. එයා එතන ජනේලෙන් එයාට පොඩි ස්පේස් එකක් දීලා තිබ්බා. එයාට එළිය බලන්න. මොකද එයාව අපි ගේට් එකෙන් එළියට අපේ එයාගේ චේන් එක නැතුව යවන්නේ නැහැ. ඒකට හේතුව තමයි මගේ කලින් ඩොගිස්ලා ඔක්කොම නැති වුණේ පාරේට දුවලා වාහන වලට හැප්පිලා. ඒක නිසා මම මෙයාව මේ අවුරුදු 3ටම මම කවදාවත් චේන් එක නැතුව ගේට් එකෙන් එළියට යවලා නැහැ. ඊටපු ගෙවල් 4ෙම. ඒ වුණාට අවාසනාවකට ගෙදරදීම තමයි එයා නැති වුණේ. එයාට දීලා තිබ්බ චූටි ස්පේස් එකෙන් එයා බලනවා ගේට් එකකින් කරේ ආව ගමන් එතනින් ඒ පුටුවට නැගලා එයා එතන ඉඳන් බලනවා කවුද ආවේ කවුද යන්නේ ඉන්නේ. එහෙම ඉතින් අපි ගෙදරින් එළියට යනකොට උනත් අපි ආව ගේ ඇතුළට දාලා අපි ගෙදර දොර ලොක් කරලා ඒ ජනේල් ස්පේස් එකකින් එයා බලාගෙන ඉන්නවා අපි යනවා. ඉතින් එයා අපි එනකම්ම 90%ක්ම කරන්නේ ඔන්න ඔය පුටුව උඩට වෙලා බලාගෙන ඉන්නවා අපි එනකම්. ඒ කියන්නේ අර ස්පේස් එකෙන් බලන් ඉන්නවා අපි කොහෙල හරි එතනින් මතු වෙනකම්. එයාගේ පුරුද්දක් තිබ්බා අපි කොහේ හරි ගියාම ඒ කියන්නේ ට්‍රිප් එකක් එහෙම ගියාම එයා කන්නේ බොන්නේ නැහැ. එයා අපි එනකම් බලාගෙන ඉන්නවා. එයාව අපි කවදාවත් පිට් කෑවලට ඒ කියන්නේ පෙට් ඩේ කෑවලට දාලා නැහැ. අපි ට්‍රිප් යනකොට අපි කරන්නේ අපේ ආච්චිව ගෙනල්ලා තියනවා මෙයාගේ තනියට මේ මෙයාට කෑම බීම ටික හදලා දෙන්න. يعني කවදාවත්
අපි අඳුරන්න ඉතින් තැනක දීලා නැහැ යාව. යාට ගේන හැම ටෝයි එකම යා දවසින් දෙකෙන් ඉරලා පුළුන් ඔක්කොම එළියට දානවා. ඊට පස්සේ අපි යාට ටෝයි කියන එක නතර කරා. ඊට පස්සේ යා කරේ අහුවෙන රෙදි කෑල්ල මේ යාව නාවලා ඉවර කරලා පිහ දාන ටවල් එක පවා යා කීතු වෙන්න ඉරන්න ගත්තා. ඒක තමයි යා ටෝයියක් විතර මේ සෙල්ලම් කරේ. ඉතින් දවසේ කොයිම වෙලාවක හරි අන්තිම රෑ වගේ වේගෙන එනකොට එයාගේ ටෝයි එක උස්සගෙන එනවා මං ගාවට. ඒ වෙනකොට මං කොච්චර හෙම්බත් වෙලා හිටියත් එයාගේ ටෝයි එකත් එක්ක ඉතින් මම සෙල්ලම් කරනවා. මොකද එයා මං ගාවට ඒක අරන් ආවනේ. ඉතින් මං කවදාවත් එයාගේ මූඩ් අවුලන්න ඒක අයින් කරලා නැහැ. මං කොච්චර මහන්සිලා හිටියත් මං එයා එක්ක සෙල්ලම් කරනවා විනාඩි 5ක් හරි. මං දැන් කියන්නේ නැහැ මං කවදාවත් එයාට ගහලා නැහැ කියලා. මම හිතන්නේ යා මගෙන් තරම් ගුටි කන්න නැතුව ඇති කිසිම කෙනෙක්ගෙන්. මොකද මට තරහ ගියාම යා කරන සමහර වැඩ වලට තරහ ගියාම මම ගහනවා. එයාට ගැහුව ඉලපතෙන්. ඒ ඉලපතට මං කිව්වේ කෝටුව කියලා. ඉතින් කෝටුව කිව්ව ගමන් එයා හිටි තැන ගල්ලලා ඉන්නවා. ඒ නැතත් අපි මැස්සෙක් මරන්න ඉලපත ගත්තත් එයා ඇවිල්ලා හැංගෙනවා. මේ මං ඉලපත ගත්තොත් අයියා ගාව ගිහින් හැංගෙනවා. අයියා ඉලපත ගත්තොත් මං ගාව හැංගෙනවා. මේ නැතන් කෝටුව කිව්ව ගමන් හරි එයා ඉන්න තැනම වාඩි වෙලා බලාගෙන ඉන්නවා. හැබැයි වැදගත්ම දේ තමයි එයාට ගහන්න අවසර තිබ්බේ මට සහ මගේ හස්බන්ඩ්ට විතරයි. අපේ පවුලේ කිසිම කෙනෙක්ටවත් හස්බන්ඩ්ගේ පවුලේ කිසිම කෙනෙක්ටවත් පිටින් ආපු කාටවත් කිසිම කෙනෙක්ට පැච්ට ගහන්න තියා කැන සැරෙන් අතක්වත් තියන් මම දුන්නේ නැහැ. එයාට ගහන්න අයිතිය තිබ්බේ මට සහ හස්බන්ඩ්ට විතරයි. මේස් නම් ගොඩාක් තියෙනවා. මං දන්නේ මේ vlog එක මං කොහොම කරයිද කියලා voice over එක. ඉතින් මතක් වෙන ඒවා ඒ වෙලාවට කියාගෙන යනවා මම. මොකද මේක documentary video එකක් මං හිතන්නේ මේක බලන කීප දෙනෙක්වත් මේ තරම්වත් දුර මේ වීඩියෝ එක බලලා ඇති කියලා. කෑම ගැන කියනවා නම් පැච්ට අපි මං කරන්නේ කෑම බෙදනකොට මගේ හස්බන්ඩ්ගේ සහ පැච්ගේ මේගන් තුනම එක දිගට තියාගෙන එක දිගට බෙදාගෙන යනවා. කවදාවත් ඒ කියන්නේ ඉතුරු වුණු දෙනවා එහෙම කරලා නැහැ. මං හාල් තියන්නේ මම ස්පැගටි හදනවා නම් මම පැස්ටා හදනවා මම නූඩල්ස් හදනවා. ඒවා හදද්දී ඔක්කොම පැච්ගේ කොටසකුත් මම උයනවා යාට වෙනමම. කියන්නේ යා ගොඩක් ආසයි ස්පැගටි නූඩල්ස් එතකොට පැස්ටා ඒ දේවල් කන්න ගොඩක් ආසයි. කියන්නේ කොත්තු රයිස් පවා ගන්නවා නම් අපි කියන්නේ ලාර්ජ් එකක් හරි ගේනවා. ලාර්ජ් එකක් හරි නැත්නම් ලාර්ජ් එකයි තව ස්මෝල් එකකුයි හරි ගේනවා. මොකද අපි 3 දෙනාට මෙතන වෙන්න තමයි ගේන්නේ. කවදාවත් ඉතුරු වුණොත් දෙනවා කියලා එක දවසක්වත් එයාට සලකලා නැහැ. ඔය පහුනේ එයා වැඩි හරියක් ජීවිතේ ගෙවපු ගෙදර මීගමුවේ කොච්චි කඩේ. ඉතින් බබා හම්බුනාට පස්සේ බබාට මාස 2කමාරක් වෙනකොට අපි මාළඹේට shift වුණා. මේ තියෙන්නේ ඒ ගෙදර ගත්ත වීඩියෝස් ෆොටෝස්. මේ ඉන්නේ අපේ කී බබා. එයාත් එක්ක පැච් යාළු වෙන්න පටන් ගත්ත විතරයි. මොකද මීගමුවේ ගෙදර ඒ මාස 2කමාරෙම පැච් අපිත් එක්ක චුට්ටක් ඈතින් හිටියේ. මොකද එයාට බබාව අලුත් දෙයක් නේ. නොවැම්බර් වල අපි මාළඹේ ගෙදරට shift වුණාත් එක්කම මාසයක් වගේ යනකොට අපිට ගම් වතුර දැම්මා. අපේ ගෙදර අඩි 7ක් විතර වතුරෙන් යට වුණා. ඒ වීඩියෝස් ටික ගත්තේ ඒ ගම් වතුර ආපු වෙලාවේ පැච් එක්ක හිටපු වීඩියෝස් ටික. දවස් 3ක් විතර වතුරගේ ඇතුලේ තිබුණා. අන්තිමටම සතියක් විතර අපිට හස්බන්ඩ් යාළුවෙක්ගේ ගෙදර ඉන්න වුණා. මේ ඒ ගෙදර ගත්ත ක්ලිප්ස්. ඉතින් ඒ චූටි ඇඳේ තමයි අපි මමයි හස්බන්ඩ් හිටියේ නිදාගත්තේ. හැබැයි ඉතින් පැච්ගේ පුරුද්දව තිබ්බේ අපිත් එක්ක නිදාගන්න එක. ඒ නිසා එයාත් ඒ ඇඳට පැන්නා. ඉතින් ඔයාලා හිතන්න මමයි හස්බන්ඩ්ුයි පැචුයි ඒ චූටි ඇඳේ කොහොම හිටියද කියලා. හැමෝම වගේ දන්නවා පැච් නිදාගන්නේ අපිත් එක්ක අපේ ඇඳේමයි කියලා. ඊට පස්සේ මම ප්‍රෙග්නන්ට් වුණාට පස්සේ ගොඩාක් අය මට කිව්වා දැන් පැච්ව අයින් කරන්න, පැච් වැන්දෙන් අයින් කරන්න, වාඩ විස බීජයයි යනම් මනම් කතන්දර ගොඩාක් මට කිව්වා. ඒ වුණාට මම පරිස්සම් වුණා ඇත්තටම. හැබැයි මම පරිස්සම් වෙන අතරේ මම පැච්ව අයින් කරේ නැහැ. මොකද මේ මගේ පළවෙනි දරුවා මට ඒව අයින් කරන්න බෑ කිසිම වෙලාවක. අතරින් පස්සේ අපි ගෙවල් දොර ලස් කරලා අපි ආපහු මාළඹේ ගෙදරටම shift වුණා. මාළඹේ ගෙදර අර වගේම සෝෆා එක එයාටම දීලා තිබ්බා කව එකක් දාලා. එතන ජනේලෙන් පොඩි තීරුවක් අපි යට වෙන් කරලා තිබ්බා එළිය වෙන දේවල් බලන්න. ඔය අයියා නත්තල් ගහ හදන්න බඩු ගේන කිහින් එන වෙලාවක මම වීඩියෝ එකක් ගත්තේ. ඔතනින් දැන් අයියා ඇවිල්ලා ඉවරයි, හස්බන්ඩ් ඇවිල්ලා ඉවරයි. එයා දැන් මේ බලාගෙන ඉන්නේ ගේ ඇතුළට එනකන්. මොකද ගේ ඇතුළට එනකන් දොර එයාට එළියට යන්න බෑ. මට ගොඩාක් මතක් වෙනවා අපි එනකන් බලාගෙන හිටපු එයාව සහ අපි ගෙදර එනකොටම අපි පිළි අරගෙන කියන්නේ අපේ ඇඟට පැනලා අපි වලේව කාලා ගෙදරට කියන හැම බඩුවම මෙන්න මේ විදිහට චෙක් කරනවා. කිසිම දෙයක් කියන්නේ ඉඳි කට්ටක්වත් අපිට එයාට හොරෙන් ගෙදරට ගේන්න බෑ. මෙන්න මේ වෙල්කම් එක මට මාර විදිහට මතක් වෙනවා.
මාර පාළුයි වෙල්කම් එක නැතුව මුළු ගේම පාළුයි. කියන්නේ ගෙදරට අපි කොහේ ගිහින් එනකොට අවුරුදු 3ක මතකෙත් එක්ක මට හිතෙනවා මෙයා දැන් මෙතන දොරෙන් ඇතුළට යනකොට මෙයා ඉන්නවනේ කියලා මට මතක් වෙනවා. මාළඹේ ගෙදරට ආවට පස්සේ තමයි බබා එක මූව් වෙන්න ගත්තේ. එතකොට එයාට කිසිම ගාණක් නැහැ බබා ඉන්නවද කවුරු ඉන්නවද. එයා back to normal. එයා අපිත් එක්කම ඉන්න ගත්තා. මේ තියෙන්නේ ගිය අවුරුද්ද නත්තරට නත්ත ගහ හදන වෙලේ ගත්ත ක්ලිප්ස් ටිකක්. කොහමද නත්ත? කො ආඩම්බර කවුන්යා. මගේ පුරුද්දක් තියෙනවා නත්තල් ගහ හදන එක vlog එකක් කරනවා. ඒ නිසා තමයි මේ හැම අවුරුද්දකම නත්තල් ගහ හදන එකේ මෙයා ඉන්නේ. ඉතින් නත්තලට තමයි මම කැමතිම. අවුරුද්දේ නත්තල තමයි කැමතිම. හැබැයි අදින් පස්සේ මගේ ෆේවරිට්ම නත්තල වෙන්නේ 2025 නත්තල. ඒකට හේතුව තමයි මගේ බබාගේ පළවෙනි නත්තල වීම සහ හිතපු නැති විදියට පැච්ගේ අන්තිම නත්තල වීම. ඇත්තටම මං හිතුවේ නැහැ ඒක එයාගේ අන්තිම නත්තල වෙයි කියලා. මේ විදිහට මං එයාව වඩා ගන්න අන්තිම නත්තල මේක වෙයි කියලා කවදාවත් මං හිතුවේ නැහැ. ඉතින් කියන්න තියෙන්නේ පුළුවන් තරම් මෙමරිස් එකතු කරන්න දවසක බලන්න තියෙන්නේ එච්චරයි. ජීවිතේ විඳින්න පුළුවන් වෙලාවෙ විඳින්න. ඒ වෙලාවෙ කරන්න තියෙන දේ කරන්න. කියන්නේ සතෙක් එක්කද පවුලේ අයත් එක්කද ඒ වෙලාවට ඉන්න පුළුවන් නම් ඒක ඒ වෙලාවේ එයාලා වෙනුවෙන් කරන්න. දන්නේ නැහැ කොයි වෙලාවට යන්න වෙයිද කියලා. මම මේ වීඩියෝ එකට වොයිස් ඕවර් එක දාන්නේ අපේ දොරකඩ වාඩි වෙලා. ඉතින් වෙනතට මම එතන වාඩි වෙනාම මගේ හා පැත්තෙන් පැච් ඇවිල්ලා වාඩි වෙනවා. හරියට මේ වීඩියෝ එකේ වගේ. ඉතින් පැච් දැන් ඔයා මගේ ළඟ මට පේන්න නැහැ. මම දන්නේ මට නොපෙනෙන්න මං කාව ඉන්නවද කියලා. ඇයි කියලා මම හේතුවක් දන්නේ නැහැ. ඒ වුණාට මගේ හිතේ තිබ්බ ලොකු ආසාවක් ඉෂ්ට කරගත්තා මම මේ අවුරුදු පෙබරවාරි වල. ඒ තමයි අපේ පැච්ගේ අවුරුදු 3 උපන්දිනේට ජනවාරි 24 තිබ්බ අවුරුදු 3 උපන්දිනේට අපිට පුළුවන් උදේට පොඩියට හරි කමක් නැහැ පාරේ ඉන්න බල්ලන්ට කන්න දෙනවා කියන එක. ඉතින් හස්බන්ඩ්ගේ මල්ලි සහ යාගේ වයිෆුත් එක්ක එකතු වෙලා අපි මේ වැඩේ සාර්ථකව කරා. මේ දාන දෙනකොට පැච් නැති වෙලා නැහැ. පැච් ඉන්නවා. මේ දානේ අන්තිම චුට්ටක් අපි ඉතුරු කරගෙන පැච්ට ගෙනල්ලා දුන්නා. එයා සතුටින් කෑවා ඉතින් ඒක. ඒ වගේම බල්ල ගොඩකට අපි කන්න දුන්නා. බබාලා හම්බෙන්න ඉනා හිටියා. බබාලා හිටියා. ගොඩාක් අය හිටියා. අපි 4 දෙනාම හරිම සතුටින් ඒ දවස අපි ඒ දේ කරා. අතරම හරිම සතුටුයි මට. ඒක හරිම ලස්සනට මට කරගන්න පුළුවන් වුණා. මේ පැත්තෙන් බලන්න කන්න දෙන්න ආවා අපි මේ ලොකු ඇත්ත කන්න නෑ මම මෙතන දාපන් අර මේ අරකට තව එකක් දෙන්න යා අම්මා කෙනෙක් බා ඉතුරු කරන්න ඕනේ නෑ යකෝ උඹ හදලා දීපන් පැත්ත හරි යාර දෙන්න මේ හරියෙන් දෙන්න යාර තව එකක් දෙන්න නම නැද්ද ඉවරද මොකද යා කිවි දෙනෙක් කෙනෙක්නේ අපි මෙයා කණ්ඩිස්සල දෙන්නාද යාර අර කනවා ඉතින් දවස් කියවෙනවා කාලේ යනවා මතකයන් ඉතුරු වෙනවා හැමෝම කියන විදිහට මම දන්නේ පැච්චව මගේ ළඟට ආයෙයිද කියලා මම බලාපොරොත්තුෙන් ඉන්නවා පැච්චායි මගේ ළඟට එනකම් ඒ වගේම මට එයාවේ පැච් කියලා මට අඳුර ගන්න පුළුවන් වෙන්නත් කියලා මම ප්‍රාර්ථනා කරනවා බෞද්ධ ආගමේ හැටියට නැවත ඉපදිලා ඔයාවම හොයාගෙන මෙහෙ එයිද කියලා මම දන්නේ නැත්තම් මගේ කතෝලික ආගමේ හැටියට ඔයා දැන් ස්වර්ගෙට ගිහිල්ලාද කියලා මම දන්නේ ඔයා රේන්බෝ බ්‍රිජ් එකෙන් එහා පැත්තට ගිහිල්ලාද කියලා මම දන්නේ එහෙමත් නැතුව ඔයා මන් දිහා බලාගෙන ඉන්නවද කියලාත් මම දන්නේ නැහැ හරියට හැබැයි මට කියන්න තියෙන පැච් ඔයා මන් දිහා බලාගෙන ඉන්නවනම් මගේ ළඟට වෙලා මං දිහා බලන් ඉන්නවනම් ඔයාව මුල් ටිකේ නම් මං
ඇත්තටම මම හිතුවා ඔයා එහෙම හරි කමන්නේ ඔයා මන් දිහා බලාගෙන ඉන්න මාත් එක්ක ඉන්න මේ ගෙදර කොහොම හරි ඉන්න කියන තැන මම හිටියා. ඉතින් මම ඔයාට ගොඩාක් ආදරේ කරා. ඉතින් මට ඕනේ ඔයා මෙහෙම ආත්මයක් වෙලා හරි මගේ ළඟට වෙලා බලාගෙන ඉන්න. ඒකෙන් මම දුක් වෙන එක ඔයා දකිනවා සහ ඔයාට මගේ ළඟට එන්න බැරුව ෆිසිකලි ඔයාට මගේ ළඟට එන්න බැරුව සහ ඔයා දුක් වෙනවා ඇති කියලා මම හිතනවා. මම දන්නේ ඇත්තට මේක මොකද්ද වෙන්නේ කියන එක මම දන්නේ නැහැ. ඉතින් පැච් මම කියන්නේ ඔයා යන්න. ඔයා ගිහිල්ලා ඔයාට ෆිසිකලි මං ගාවට එන්න පුළුවන් විදිහේ ක්‍රමයක් හොයාගෙන ඔයා එන්න පැච් ආයේ. ඔයා මං ඕන වෙලාවක බාර ගන්නවා. ඔයා එනකන් මම බලාගෙන ඉන්නවා. හැමදාමත් ඔයා එනකම් බලාගෙන ඉන්නවා. මං ඒ කිව්ව දේ කොච්චර දුරට රියලිස්ටික්ද කියලා මම දන්නේ නැහැ. හැබැයි මං හිතනවා මේ වීඩියෝ එක මෙච්චර දුර බලපු කෙනෙක් ඉන්නවා නම් මං හිතනවා ඔයා මගේ ඉමෝෂන්ස් තේරුම් ගනී කියන එක. ඉතින් පැච්ගේ කැමතිම කෑම ජාති කීපයක් කිව්වොතින් ඔබ්වියස්ලි චිකන් කොහොමත් ඉතින් කනවනේ. ඊට අමතරව බිස්කට් තමයි කියන්නේ ෆේවරිට්ම තිබුණේ. එයා අපි කොහේ නම් බිස්කට් කිව්වොත් එයා දුවගෙන එනවා. ඊට පස්සේ වැදගත්ම දේ තමයි ජෙලි. ෆ්‍රිජ් එක අරින්නකොට දුවගෙන ඇවිල්ලා එතනලා වාඩි වෙලා ඉන්නවා ජෙලි කන්න. මම ඇත්තටම පැච් නැති වුණාට පස්සේ ජෙලි හැදුවෙත් නැහැ. ජෙලි ගෙනල්ලා තිබුණත් මම හැදුවේ නැහැ. මොකද ඒක හදන්න පටන් ගත්තේ මම හස්බන්ඩ් නිසා. හස්බන්ඩ් කනවා ඒක හදලා කොටු කපලා ගාන්න තිබ්බහම. හැබැයි ඊට පස්සේ කන්න ගත්තේ අපේ පැච්. සාමාන්‍යයෙන් අපේ පැච් අපේ ගේ ඉස්සරහින් යන ඕන කෙනෙක්ට බුරනවා. ඕන සතෙට ඕනම මනුස්සයෙක්ට අපේ ගේ ඉස්සරහින් සහ අපේ වත්තට එන්න බෑ. ඒ කියන්නේ අපිත් එක්ක එනවා නම් අවුලක් නෑ. එයා දන්නවා මෙයා යාළුවෙක් කියන එක. හැබැයි අපි නැතුව අපේ ගේ ඉස්සරහින් හරි අපි ඉස්සරහ ගෙදරටවත් එන්න බෑ. ඒ අයටත් බුරනවා. ඉතින් අපේ වත්තට නිතරම වඳුරෝ එනවා. ඒකට තමයි මේගොල්ලෝ ඔය බුරන්නේ. ඉතින් මේ ඉන්නේ අනිත් යාළු අක්කා. මේ හස්බන්ඩ්ගේ මල්ලිගේ අක්කා. හස්බන්ඩ්ගේ මල්ලිගේ කික්කි තමයි ඔය ඉන්නේ වින්කි. ඉතින් ඒගොල්ලෝ ටික දවසකට අපිට දීලා ගියා වින්කිව. ඉතින් මේ දෙන්නගේ සෙල්ලම. මෙයාට වෙන යාළුවෙක් නැහැ ඇත්තටම. මේ වින්කි තමයි හිටියේ. මමත් හරි කැමති පැච් එක සෙල්ලම් කරන්න. ඉතින් පැච් කොහෙද දුවන්නේ? මමත් එයාගේ පස්සෙන් දුවනවා. මං දුවන්නේ කොහෙද? පැච්ත් මගේ පස්සෙන් දුවනවා. ඉතින් ওই වීඩියෝ එකේ තියෙන මම මේ දෙන්නත් එක්කම සෙල්ලම් කරන එක. ඉතින් මට ගොඩක්ම මතක් වෙන්නේ මෙන්න මේ වීව් එක. ඒ කියන්නේ මම නැගිටලා යනකොට ඒ තුන්දෙනාම නිදි. මට ඉතින් පැච් නැතුව එතන ලොකු හිස්තනක් ලොකු අඩුවක් පේනවා. ඊළඟ වීඩියෝ එකේ තියෙන්නේ පැච් නැති වුණ දවසේ දවල් එයා පොඩක් අමාරුයි වගේ තේරුනේ. ඒ වෙලාවේ තමයි එයා කහිනවා වොමිට් කරන්න try කරනවා. හැබැයි වොමිට් වෙන්නේ නැහැ. ඒ වීඩියෝ එක ගත්තේ අපි පෙට් හොස්පිටල් එකේ ඉන්නකොට. මම දැන් පැච්ට මොකද්ද උනේ කියලා කියන්නම්. මේක බලන තව පෙට් කෙනෙක් ඉන්න ගෙදරක හරි එයාලට ඕන වෙයි කියලා. මාර්තු 14 උදේ සාමාන්‍ය විදියට පැච් හිටියා. එයා 10යි ගානකට විතර දොරට තට්ටු කරා එළියට යන්න. ඉතින් පුරුදු විදියට මම එයාට දොර ඇරලා මම මගේ වැඩ කටයුතු කරා. වැඩ කටයුතු කරගෙන ඉන්නකොට ඊට පස්සේ මම බබාගේ බ්‍රෙක්ෆාස්ට් එක කවලා ටික වෙලාවක් ඉන්නකොට පැච් එකපාරට කහින්න ගත්තා. ඒ කහින්න ගත්තාම මම හිතුවා එයා ඉතින් මොනවා හරි කාලා කහිනවා කියන එක. ඊට පස්සේ මං කොයාට එළියට යන්න එළියට ගිහින් වමනේ කරන්න කියලා. ඊට පස්සේ එළියට ගියා. ගිහිල්ලත් කහිනවමට ඇහුණා. ඊට පස්සේ මම ඒක නෝමල් ගත්තා. ඒ කියන්නේ මම ඇත්තටම හිතුවේ නැහැ මේ යාට මොකක් හරි වෙන දෙයක් වෙයි කියන එක. මට වැලි කැටයක් තරම්ම මගේ ඔලුවට ආවේ නැහැ එහෙම දෙයක් කියන එක. දවල් 1ට විතර ඕක උනේ උදේ 10 කාලට 10 මාට වගේ. ඊට පස්සේ දවල් 1ට විතර මම බලාගෙන හිටියා. ඒත් මෙයා කහිනවා. ඒත් කහිනවා හරි අමාරුවෙන් කහිනවා. හැබැයි වමනේ දාන්න යනවා වමනේ එන්නේ නැහැ. ඊට පස්සේ මම ඉතින් ඉස්සරත් එයා හැම කහිනකොට මම ගිහිල්ලා උගුර අත ගාලා උගුර ඉස්සරහට පස්සට අත ගාලා බලනවා මොන හරි තියනවද කාලද මොන හරි හිර කරගෙනද කියලා. ඒ විදිහට මම කරලා බැලුවා. එහෙම කරාම ඉස්සර හරි යනවා. ඒ වුණාට මේ පාර එහෙම මුකුත් ඉෆෙක්ට් එකක් යාට උනේ නැහැ මං කරපු ට්‍රීට්මන්ට් එකකින්වත්. ඊට පස්සේ මම හස්බන්ඩ් කිව්වා මෙයාට ටිකක් අමාරුයි වගේ මෙයාව අපි එක්කන් යන් කියලා. අපි එක්කන් ගියා මාළඹේ පෙට්
පෙට් හොස්පිටල් එකකට. ඒගොල්ලෝ කිව්වා මෙයා මොන හරි කාලා හිර කරගන්න ඇති. මේ මොකද එළියට කියන්නේ මිදුලට ගියා. යාව අපි එළියට දාන්න නැහැ. මිදුලට ගිහින් ආවට පස්සේනේ කහින්න ගත්තේ. ඒක නිසා මිදුලේ මොන හරි කාලා සතෙක් හරි ගිල්ලද දන්නේ නැහැ. මේ අපි ඒක නිසා මෙයා දැන් අමාරුවෙන් පොඩක් හුස්ම ගන්නත් අමාරු ගතියක් එතකොට තිබුණා. ඉතින් හුස්ම ගන්නත් අමාරු නිසා අපිට මෙයාව පැච් කට අතුලට අත දාලා බලන්න දුන්නේ නැහැ. ડોක්ටර් නිකන් අල්ලලා බැලුවා උගුර. හැබැයි ඒ හරියට මුකුත් තිබුණේ නැහැ කිව්වා ડોක්ටර්. ඊට පස්සේ යාට වොමිට් කරන්න දෙන්නත් ෂුවර් නැති නිසා මෙයාට සිහි නැති කරලා බලන්න වෙනවා කිව්වා. සිහි නැති කරන්නත් බෑ කිව්වා. මෙයා හුස්ම ගන්න අමාරුවෙන් නිසා. ආයෙ හුස්ම එයිද කියලා ෂුවර් නැහැ කිව්වා. ඊට පස්සේ කිව්වා එක්ස්රේ එකක් අරන් එන්න කියලා. ඊට පස්සේ අපිට වෙන අතුරුගිරියේ පෙට් හොස්පිටල් එකකට ලියලා දුන්නා එක්ස්රේ එක ගන්න. එතනින් එක්ස්රේ එක අරගෙන ඊට පස්සේ මට තේරුණා මෙයාට ටිකක් අමාරුයි කියලා. මං එතන හිටපු ડોක්ටර්ට කිව්වා මෙයාව බලන්න එක්ස්රේ එක ගත්තනේ දැන් බලන්න මට ආයෙ අරහෙට යන්න ටයිම් මදි කියලා. ඒත් ඒගොල්ලෝ බැලුවේ නැහැ. ඒගොල්ලෝ කිව්වා මේකේ ලියලා තියෙන්නේ එක්ස්රේ එක ගන්න විතරයි. ඔයා ආයෙ අරහෙට යන්න කියලා. ඊට පස්සේ අපි ආපහු කලින් මාළඹේ ගිය තැනටම අපි ගියා. එතෙන්ට යන අතරමඟ මාව ගෙදරින් හස්බන්ඩ් ඩ්‍රොප් කරා. මොකද බබා එතකොට හවස 3:00 වගේ ඇති. මොකද බබා උදේ කෑවට පස්සේ කිසිම කෑමක් කාලා තිබ්බේ නැහැ. අපි මෙහෙම පැච්කේ වැඩේට යන හින්දා බබාට කන්න දෙන්න බැරි වුණා. ඊට පස්සේ මාවයි ඒ අක්කවයි ගෙදරින් බස්සලා අයගොල්ලෝ ආයෙ ගියා හොස්පිටල් එකට පැච්චත් අරගෙන මාළඹේ. එතෙන්ට ගිහිල්ලා පැය කාලෙකින් විතර විනාඩි 20කින් වගේ කොහමරි ආය ආවා පැච්ට අමාරුයි කියලා මාව එක්කන් යන්න. හැබැයි ඒ වෙනකොටත් එයා නැති වෙලා. මම හිතන්නේ ඒ වෙනකොටත් එයා නැති වෙලා. මම එතෙන්ට ගියාට පස්සේ ඉතින් එරි කියන්න ඕනේ නැහැ නේ. ඉතින් රීසන් එක කියලා ડોක්ටර් කිව්වේ කොහමරි එයා එතන නැති වෙලා තියෙන්නේ. එතෙන්ට ආවත් ડોක්ටර් නෝට් වෙලා තියෙනවා මේ පෙනහළු වල වතුර සද්දයක් එනවා කියලා. එතකොට ડોක්ටර් කිව්වා මේ හිර වෙච්ච එකක් හින්දා එයාට හුස්ම ගන්න අමාරුයි. කෙල ගිලින්න බෑ, වතුර බොන්න බෑ, කිසි දෙයක් බෑ. කෙල ගිලින්න බෑ, එළියට දාන්න බෑ, මුකුත් බෑ. ඒක හින්දා මේ පෙනහළු වල වතුර පිරීලා කියලා. ඉතින් ඊට පස්සේ පැච්ට ට්‍රීට්මන්ට් මොනවා හරි මොකද කරන්න කියලා ඒගොල්ලෝ කතා කර ඉන්න අතරෙම පැච් එක දිගට වොමිට් කරලා තියෙනවා. එක දිගට වොමිට් කරලා ලේ රතු පාටටත් දාලා ඊට කලින් දවසේ රෑ කාපු ඔක්කොමත් දාලා ඊට කලින් දවසේ රෑ ඒ කියන්නේ පාන්දර මාත් එක්ක ඇඳට වෙලා මම Netflix එකක් බල හිටියේ පොප්කෝර්න් කකා. එයාත් ඇඳට වෙලා මගේ පොප්කෝර්න් එක කකා හිටියා. ඉතින් මට ඇත්තටම හිතුන්නේ පහුදා එහෙම දෙයක් වෙයි කියලා. ඊට පස්සේ ડોක්ටර් කිව්වේ මෙයා පුළුන් මොනවා හරි කෑවද දන්නේ නැහැ. ඒක එතකොට ඒක නිසා ඒක ඇතුලේ හිර වෙලා මේ පෙනහළු වල වතුර පිරීලා නැති වුණා කියලා තමයි ડોක්ටර් කිව්වේ. හැබැයි මෙයා බබාගේ ඩයිපර්ස්වත් කන්නේ නැහැ කවදාවත්. මේ දැන් මාස 8ක් වෙනා බබාට මාස 8ක දවසක්වත් ඩයිප් එකක් තියා මෙයා කුණු බකට් එකවත් අදින කෙනෙක් නෙවෙයි. ගෙදර මොනවා තිබ්බත් එයා ඉව කරලා යනවා මිසක් එයාට කෑමක ඉවක් එන්නේ නැත්තම් එයා කවදාවත් ඒක කන්නේ නැහැ. මේ අවුරුදු 3ම කවදාවත් එයා කාලා නැහැ. තවත් රීසන් එකක් තියෙනවා. පැච් නැති වෙන්න කලින් දවසේ රෑ අපි යාගේ මේ හැමේ පොඩි ඩැන්ඩ්‍රෆ් වගේ ගතියක් තිබිලා අපි ආව එකන් ගියා මේ පැච් නැති වෙච්ච මාළඹේ හොස්පිටල් එකටම. ඊට කලින් දවසේ රෑ ඒ ගිය වෙලාවෙත් ඒ ડોක්ටර්මයි හිටියේ. ඒ ડોක්ටර් එයාට ඉන්ජෙක්ෂන් දෙකක් දුන්නා. තව මුකුත් බෙහෙත් දුන්නේ නැහැ. අපි යාගේ බලලා යාගේ පණු බෙහෙත් අරන් ආවා. එයාට ෂැම්පු එකක් අරන් ආවා ස්කින් ඉෂුස් වලට හරියන. සමහර වෙලාවට ඔය දීපු ඉන්ජෙක්ෂන් දෙක එයාට ඇලර්ජි වුණාද දන්නෙත් නැහැ. ඒක ටිකක් වෙලා ඒ වෙලෙම ඇලර්ජිස් එන්නේ නැති වෙන්න පුළුවන්. ඊට පස්සේ එන්න පුළුවන් කියලා මම දන්නවා. දන්නේ නැහැ ඉන්ජෙක්ෂන් එක ඇලර්ජි වෙලා වුණාද නැත්තම් එයා මොනවා හරි කෑවද කියන එක මම දන්නේ නැහැ. හැබැයි මට 100% ෂුවර් කරන්න පුළුවන් ඩයිපර්ස් කෑවේ නැහැ කියන එක. පැච් නැති වෙලා දවස් 7කට පස්සේ අපි 7 දවසේ දානයක් දුන්නා. පැන් වඩලා
පන්සලේ ඒකේ වීඩියෝස් මයි කලින් තිබ්බේ. මේ තියෙන්නේ පැච්ගේ ටිකක් ලොකු වුණාට පස්සේ තියෙන TikTok වීඩියෝස් වගේක්. මම ඒ ටික TikTok එකෙන් ඩවුන්ලෝඩ් කරලා මේකට ඇඩ් කරා. මොකද මට ඔක්කොම එක තැනක තියෙන්න ඕනේ. මම දැන් ඒකේ රියල් වොයිස් ටික දාන්නම්. Where our eyes are never closing, hearts are never broken, and time's forever frozen still. So you can keep me inside the pocket of your ripped jeans. Mage bapu turule sana suma obai kayena kanuve padavello bamai sada te ove namata inky pinky punky daddy bought the donkey ආදරේට හේතු කාර හාර හාර හොයනු එපා ආදරේ සැබෑරොසේ මැකේවි ඒ නිසා ගැලපෙන කෙනා කෙනවා යන කෙනා ලොවෙත් යනවා කල් ගියත් එදේ වෙනවා හොඳම දේ තමා වෙනවා අකමකා වීලා වේදනා මැකී යනවා සාමයෙන් හඳේ හාව පාඩුවේ ඇවිත් යනවා Oh, with you, my life is so much better because I know you're there for me, whatever. Don't matter what we do, as long as I'm with you. I forget about the world and all the stress I hold. ආදරේට හේතු කාර හාර හාර හොයනු එපා ආදරේ සැබෑරොසේ මැකේවි ඒ නිසා ගැලපෙන කෙනා කෙනවා යන කෙනා ලොවෙත් යනවා කල් ගියත් එදේ වෙනවා හොඳම දේ තමා වෙනවා අකමකා වීලා I was working in the lab late one night when my eyes beheld an eerie sight. For my monster from his slab began to rise, and suddenly, to my surprise, he did the mash. Oi, go! Oi, more passion, more passion, more passion, more energy, more footwork, more footwork, more footwork, more passion, more energy. Susuma noila no dodapi nirigo sayara veta primankudati sitin daragina mamal dasata magilanga taniyata enumenavi magilanga taniyata enumenavi ඔබමාන මේර හඳයට කොතැනක සිටියත් මාමල දවසට මගේ ළඟ තනියට එනු වෙනවි මගේ ළඟ